ඔන්න ඉතින් මට මාර අමාරුවක් තිබුණා කොණ්ඩේ සුදු කරගන්න. වෙන වෙන පාටවල් ගාලා හරියන්නේ නෑ. සුදු පාටම ගාන්න ඕනි කියලා මගේ ඔළුවට අයිඩියා එකක් ආවා. සුදු කොණ්ඩේ තියෙන මිනිස්සු කොණ්ඩේ කළු කරද්දී කළු කොණ්ඩේ තියෙන මම ඉක්මනට නාක එන්න try එකක් දුන්නා. වරදක් නෑනේ. එහෙම හිතාගෙන මං ඉතින් සැලූන් එකේ ගිහලා වාඩිවෙලා හිටියා. ඒකේ මල්ලි මොනවද මන්ද ටිකක් කරලා ඉවරලා මාව මෙන්න මේ බැලුම් බෝලක් වගේ එකක් දාලා තියා තිබ්බා. මීයා කකීට අඬ ගහින් දන්නේ. ගෙදර ගියාට පස්සේ ගෙදර මිනිස්සු මොනවා කියයිද? පාරේ යන ආච්චිලා මට සයින් දාන්න පටන් ගයිද? එහෙම නැත්තම් වැඩේ කචල් වෙලා මගේ කොණ්ඩේ තට්ටේ ගන්න වෙයිද? මං පුදුම බයකින් ඉන්නේ. මෙතන වාඩි වෙලා ඉඳලා මට නම් දැන් හොඳටම මහන්සි. කොල්ලා වැඩේ ගොඩ දාලා දුන්නා. අඩේ අඩේ අඩේ. මං හිතුවේ නෑ කොල්ලා මෙච්චර ලස්සනට වැඩේ කරයි කියලා. කොණ්ඩේ නම් සුදුම සුදුයි. සෝරි සෝරි පොඩ්ඩක් කහ පාට වගේ නේ. ඔව් ඉතින් සුදුම තියෙනවට වැඩිය මේක හොඳයි නේද? මට කවුරු හිතන දේවල් වල නෑ. මට කවුරු කියන දේවල් වල නෑ. මම ආස දේ මට කරන්න ඕනේ. එච්චරයි. ඒක තමයි මගේ තියරිය. ඔයගොල්ලෝ ආස දේවල් කරන්න. මොකද ජීවිතේ ටික කාලේ ඉන්න කාලේ සතුටින් ඉන්න..